ආයිබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔයාලා මාව දැනටමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. අද මම ඔයාලට අරගෙන ආවේ onion soup එකක්. මේක හරිම රසයි. අපි බලමු අවශ්‍ය දේවල්. රට ලුණු ග්‍රෑම් 250යි. ඔයගලන්ට කැමති නම් රතු ලුණු ගන්න පුළුවන්. බටර් මේස හැඳි 2යි. කිරි කෝප්ප භාගයයි. වතුර කෝප්ප 2යි. කෝන්ෆ්ලවර් මේස හැඳි 2යි. ලුණු තේ හැන්දක්. ගම්මිරිස්. මම බටර් ටික පෑන් එකට දාලා ලුණු ටික ටෙම්පරාදු කරගන්නවා. මගේ ලුණු ටික හොඳට ටෙම්පරාදු වෙනකොට මම වතුර කෝප්ප දෙක එකතු කරගන්නවා. කෝන්ෆ්ලවර් මේස හැඳි දෙක කිරි කෝප්ප භාගයෙන් දිය කරගන්නවා. දැන් මම ලුණු ටිකක් එකතු කරගන්නවා. කිරිවල දිය කරගත් කෝන්ෆ්ලවර් ටික මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මම ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. දැන් මගේ මිශ්‍රණය උකුවේගෙන එනවා. මම දැන් ලිපෙන් ඉවතට අරගන්නවා. ඕගොල්ලෝ රස බලලා ඕගොල්ලන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න. මම තව ගම්මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. දැන් මම මගේ සුප් එක ටෝස්ට් කරගත් පාන් වලින් සරස ගන්නවා. මේ quantities දෙන්නෙක්ට ප්‍රමාණවත්. ඔයගලන්ට මීට වඩා වැඩි ප්‍රමාණයක් හදා ගන්න ඕන නම් ප්‍රමාණය වැඩි කරලා හදා ගන්න. සුප් එක හරිම රසයි. මගේ බබාලත් හරි ආසාවෙන් රස වින්දා. ඕගොල්ලොත් හදලා බලන්න. මගේ වීඩියෝ එකට කැමති නම්
subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා.